LSC හෂා බ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ Facebook page එකේ කොහොමද හරියට settings ටික හදාගන්නේ කියලා. ඉතින් මේ settings හදන ක්‍රමවේද දෙකක් තියෙනවා. මේ settings හදන ක්‍රමවේද ටික අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. LSC හෂා බ්‍රෝ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම මේ විදිහට ඔයාගේ Facebook එකට log වෙන්න මම මුලින්ම කියන්න ඕන මේක ෆෝන් එකකින් කරත් desktop mode එකකින් කරත් මේ විදිහම තමයි කරන්නේ. ඉතින් යාළුවනේ මේකේ settings ගත්තොත් settings වර්ග දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඊට අමතරව shop ඒ කියන්නේ ඔයාගේ මේ පේන විදිය වෙනස් කර ගැනීම හැකියාවකුත් තියෙනවා. ඉතින් මම මේ settings ටික ඔයාලට පෙන්වන්නම්. ඔයා ඒ විදිහට බලාගෙන ඔයාගේ account එකත් මේ විදිහටම හදාගන්න. මමත් මේ ළඟදී හදපු account එකක් මේක. ඉතින් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ Facebook page එක follow කරලා නැත්නම් දැන්ම follow කරන්න. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ desktop mode එකට ආපුවම මෙන්න මෙතන තිත්තිරි තුනක් තියෙනවා. එන්නේ තිත්තිරි තුන උඩ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මේ විදිහේ settings ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ පළවෙනි එක ගත්තොත් පළවෙනි එක මම හඳුන්වුවොත් ඒකෙන් වෙන්නේ ඔයාගේ අර Facebook එකේ හරි මොකේ හරි දානකොට ඔයාලට පේනවා ඔයාගේ ෆොටෝ එකක් මෙන්න මෙතනට දාලා ස්ටෝරි වලට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ දේ මේක මේ විදිහට create story නැත් එහෙම නැත්නම් text title එකකින් පුළුවන් දාගන්න. අන්න ඒ විදිහට තමයි එතන තියෙන මේක select කරලා මේ දාගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ගොඩක් දෙනෙක් අතර මේක වෙනවා. අද වෙලා තියෙන්නේ ගොඩක් අය comment කරන්න like එකක් දාන්න. ඉතින් මේ history මේ ඒ මම පෙන්නපු මේ පළවෙනි ක්‍රමේ පළවෙනි විදිහට ගොඩක් දෙනෙකුට මේව view වෙනවා. එතකොට සමහර විට ඉන්ට්‍රස්ට් එකක් තිබ්බොත් එයා ඔක ක්ලික් කරලා ඔයාගේ page එකට ඇවිල්ලා ඔයාව සමහරක් විට follow කරලා ඔයාගේ තියෙන වීඩියෝ මොනවා හරි බලන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ තමයි මෙතන view as එකෙන්දී වෙන්නේ යාළුවනේ මේකේ ඔයාලට preview එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ page එක කොහොමද කෙනෙක් ආපුවාම පෙන්වන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ ඔයාගේ page එක මම ඇවිල්ලා බැලුවොත් මට පෙන්වන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ page එක. තේරුණාද? ඉතින් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඒ විදිහට ඒ ප්‍රීවිව් එක එන කෙනාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක ටිකක් දික් වෙයි. දික් වුණාට මේකේ මම all round ඔක්කොම settings ටික මේකේ පෙන්නනවා. වීඩියෝ එක දික් වුණා කියලා අතහරින්න එපා. දිගටම බලන්න. ඊට පස්සේ මෙන්න මෙතන edit button. ඒ කියන්නේ අර අපි දානවනේ කෙනෙකුට WhatsApp එහෙම නැත්නම් link එකට ගිහිල්ලා බලන්න නම් link එක ඒ කියන්නේ ඒකට ගිහිල්ලා අපි බලමු මේකේ තියෙන option ටික. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ YouTube channel එකේ link එක තමයි දාලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පුළුවන් change button කියන option එකට ගියපුවාම change button කියන option එකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම මේකේ WhatsApp එහෙම add කරගන්න විදිය වෙනමම වීඩියෝ එකකින් සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මේකට පල්ලෙහෙන් ඇති මේ වීඩියෝ එකත් මම add list එකේ add කරලා හරි මේ වීඩියෝ එකේ add කරලා හරි තියෙනවා. එහෙම නැත්නම් end screen එකේදී අවසානට බලන්න. එහෙමත් නැත්නම් description එකෙන් පල්ලෙහාට ගිහලා බලන්න. මම YouTube tutorial සිංහල එකක් ඔයාලට දාලා තියෙනවා. ගොඩක් මේ Facebook page එක develop කරන කොහොමද ගෙනියන්නේ කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් search bar එකේ history achieve එක. ඒ කියන්නේ අපි මොනවද බලලා තියෙන්නේ කියන දේවල්. ඊට පස්සේ achieve log ඒ වගේ දේවල්. ඊට පස්සේ page and tagging setting. ඉතින් මේ tagging setting මේ ටික ඔයාට මම පෙන්නන්නම්. ඔයා මගේ එකේ තියෙන ක්‍රමවේදයටම හදාගන්න. එතකොට ඔයාගේ page එක වුණත් මේක option එක වැඩි වෙලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට මම දාලා තියෙන්නේ හැමෝටම පේන්න everyone. ඊට පස්සේ මෙන්න මෙතනින් tick එක දාලා තියෙනවා. ඊට පස්සේ මෙතනිනුත් everyone කියලා දාලා තියෙනවා. ඊට පස්සේ මේ tick දෙක off කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාට ඕන මේක view කරලා ආයෙ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක කොහොමද හැදිලා තියෙන්නේ මොන විදිහටද මේක හැදිලා තියෙන්නේ කියලා ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ආපස්සට ආවොත් නැවතත් අතන අර තිත්තිරි තුන තියෙන තැනටම අපි ගිහින් බලමු ආයෙ මොනවද ඊළඟට තියෙන ඔප්ෂන් කියන එක. මෙන්න මේ විදිහට ඒක උඩ ක්ලික් කරන්න.
ඉතින් අලුතෙන්ම හදන කෙනෙකුට ගොඩක් වටිනවා. අලුතෙන්ම කොහොමද ඔයාට අවශ්‍ය කැටගරි දාලා ඒ වගේ දේවල් ගොඩාක් දාලා මම හදන ක්‍රමවේදේ මේ Facebook එකේ කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්වයිට් කරන්න. ඉන්වයිට් කියන ටැබ් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට එතනින් ෆ්‍රෙන්ඩ්ස්ලා පෙන්නනවා නම් එතනින් ඔටෝමැටික් ඉන්වයිට් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අනිත් දෙකක් තියෙනවා. ඒ දෙක නම් ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් manage page කියලා ඔප්ෂන් එකක්. අපි ඒකට යන්න කලින් අපි මෙතන බලමු. මෙතන about එක තියෙනවා. ඉතින් මෙන්න මෙතන edit මෙන්න මෙතන settings ටික මම ඔයාලට මෙහෙම කියලා දීලා තියෙනවා. ඒ ටිකත් ඔයාලා බලන්න. බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒව බලන්න මම ඔක්කොම දාලා තියෙනවා. ඔයාලට මෙන්න මේ settings ටික කරන විදිය මම දාලා තියෙනවා. ඒක අනිවාර්යෙන්ම ඔයා බලන්න. අනිවාර්යෙන්ම මේ මෙතනදී මම මොකක් හරි කියවුන් නැත්නම් ඔයාලට මට අනිවාර්යෙන්ම ඒ කියන්නේ settings කියලා මේක කතා කරොත් ලොකු මාතෘකාවක්. ඉතින් මම මේ ඔයාලට වැදගත්ම වෙන ටික විතරයි කියලා දෙන්නේ. basically වැදගත්ම වෙන ටික විතරයි මෙතන ඔයාලට මම පෙන්නන්නේ. ඉතින් මෙන්න මෙතන ආපුවාම ඔයා දකින්න ඇති මම ඕපන් කරපු එක ආයි බලමු. ඉතින් මම මෙතන වැදගත්ම ඔයාලට basically වැදගත්ම වෙන දේවල් ටික විතරයි මම මෙතන පෙන්නන්නේ. ඒ කියන්නේ මම මේ දේවල් වෙනම වීඩියෝ වලින් පැහැදිලි කරලා තියෙන නිසා. ඉතින් මෙන්න මෙතන manage page කියන option එකට ආපුවාම professional dashboard කියලා option එකක් තියෙනවා. අන්න ඒකට ගියපුවාම ඒකේ ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තැනකින් කොහේ හරි තැනක් ඔයාලට තේරෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා අහන්න. ඒ වෙලාවට මම උදව් කරන්න. මොකද option කිව්වොත් option ගොඩාක් තියෙනවා මේකේ. ඉතින් එකින් එක පැහැදිලි කරන්න ගියොත් ලොකු කාලයක් ගත වෙන හින්දා මම මේක සරලව ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ තැනකදී කොහේ හරි තැනකදී ඔයාලට අපහසුතාවයක් ඇතිවෙත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මම සපෝට් එකක් දෙනවා. ඒ වගේම තමයි settings. මෙන්න මෙතන settings කියලා option එකක් තියෙනවා. ඒ settings කියන option එක උඩ ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට අපි බලමු මොකද්ද එන්නේ කියලා. ඉතින් මම මේ බේසික්ම ඔයාලට වැදගත්ම වෙන තියරිය තමයි කියන්නේ. මොකද නැත්නම් මේකේ ගොඩාක් දේවල් තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක එහෙම පැහැදිලි කරන්න ගියොත් ඔයාලට ඇත්තටම මේක බෝරින් වෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාගේ page එකේ settings ටික දිනවා. ඒ කියන්නේ මෙතනින් ඔයාලට පුළුවන් මේ ඔයාගේ නම edit කරගන්න. මේ edit කියන option එක උඩ ක්ලික් කරපුවාම එයාලා පොඩි මේකක් දීලා කියනවා දවස් 7ක් ඇතුළත මේක මේවා කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයාලට username එකක් තියෙනවා. username එක කියන්නේ ඔයාගේ link එක. ඔයාට ඕන විදිහට වෙනස් කරන්න බෑ. ඉතින් මේ මෙතන link එක තියෙනවා. මේ link එක තමයි ඔයා share කරන්න යොදා ගන්න ඕන. ඒ වගේම තමයි මෙතන privacy කියන option එක තියෙනවා. ඒ privacy කියන option එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් privacy shortcut. ඉතින් මෙතන මම settings ඔයාට එකින් එක පැහැදිලි කරලා දෙන්නේ නැහැ. විස්තරයක් ඔයාට මොකක් හරි දැනගන්න ඕන අනිවාර්යෙන්ම මාව contact කරගන්න මම කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පල්ලෙහාට යනකොට මේ publish yes on ඔයා මේක බලා ගන්න. මේක බලාගෙන ඔයාගේ page එකට ගිහිල්ලා මේ settings ටික මේ විදිහට on කරගන්න. off කරලා තියෙනවා off කරන්න on කරනවා on කරගන්න. ඒ ටික කරගන්න. එතකොට මේ channel එක grow වෙලා මේ ඉහළට එනවා. ඊට පස්සේ Facebook information කියලා තියෙනවා. ඒක ක්ලික් කරොත් ඔයාලට Facebook එකේ විස්තර වගේක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ page and tagging කියන එක මම කලින් කිව්වා. ඊට පස්සේ publish post කියන එකක් තියෙනවා. ඒකෙත් ඒ කියන්නේ post එකක් අපි දානවා නම් ඒක publish වෙන්න ඕනනේ. ඉතින් මෙන්න මේ විදිහට මේ ඔක්කොම publish වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට notification කියන එක publish කරන්න නැතුව unpublish කරන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් එහෙම කරන්න එපා. මේ විදිහටම settings ටික දාගෙන මේ ටික ටික මේ විදිහටම දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මේ settings ටික මේ විදිහටම බලාගෙන ඔයාගේ page එකෙත් දාගන්න. ඊට පස්සේ blocking ඒ කියන්නේ අපි block කරපු කට්ටිය මෙතනින් හදාගන්න block userලා block app block page ඒ වගේ දේවලුත් මෙතනින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ කාරණා ටිකක් තමයි මට මේ settings ගැන ඔයාලට පැහැදිලි කරන්න තියෙන්නේ. ඔයාලට තව වැඩි දුර මොකක් හරි ඒ කියන්නේ මොකක් හරි settings එකක් ගැන අමාරු තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මම ඒක ගැන full research එකක් කරලා ඔයාලට වීඩියෝ එකක් දාලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. අනිවාර්යෙන්ම අපිත් එක්ක දිගටම හැඳිලා ඉන්න LSC Hashapro YouTube channel එක තාමත් ඔයාලා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඊළඟට set වෙමු.